සුබ දවසක් Globe by Mylands YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි අරන් ආවේ වීඩියෝ එක මේ සති 3-4කට කලින් අපි YouTube post එකක් දැම්මා. මැලේසියාවට අපි ආපු හැටි ගැන වීඩියෝ එකක් ඕනද කියලා. ඉතින් අපි ඒ වීඩියෝ එක අරගෙන තමයි ආවේ. එතකොට මේ වීඩියෝ එක අපි කතා කරනවා කොහොමද මැලේසියාවේ ප්‍රොෆෙෂනල් ජොබ් එකක් හොයාගන්නේ, ඊට පස්සේ කොහොමද වීසා ප්‍රොසෙස් එක වෙන්නේ, වීසා ප්‍රොසෙස් එකට කොච්චර කාලයක් යනවද, සහ ඊට පස්සේ අපි කොහොමද සූදානම් වුණේ, සහ ඒ ටිකට් ගත්ත විදිය, ඊට පස්සේ ශ්‍රී ලංකාවේ ඉඳලා මැලේසියාවට එනකොට එයාපෝට් වලදී කරන්න ඕන දේවල් ගැන තමයි අපි කතා කරන්නේ. ඒ වගේම මැලේසියාවේ ගැන වීඩියෝ සීරීස් එකක් අපි කරලා තියෙනවා. මැලේසියාවේ කොහොමද ජීවන වියදම, මැලේසියාවේ වීසා ටයිප්ස් මොනවද, ඊට පස්සේ මැලේසියාවේ shopping සුපර් මාකට් ගැන කරලා තියෙනවා. ඊට අමතරව මාකට්ස් ගැන වීඩියෝ කරලා තියෙනවා. ඊට අමතරව 240 shop රින්ගිට් 2 වගේ cheap shopping කරන්න පුළුවන් shops ගැන වීඩියෝස් කරලා තියෙනවා. ඒවයි links ටික මේ උඩ ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම තමයි description box එකෙත් අපි ඒ වීඩියෝස් දාන්න. ඒ වගේම තමයි අපේ channel එකේ තියෙන travel videos බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒවත් මැලේසියාවේ තියෙන මැලේසියාවට travel කරන්න එන කෙනෙක් කොහොමද මොනවද travel කරන්න තියෙන places ඒව ගැන විස්තර තමයි තියෙන්නේ වගේ. ඉතින් මේ videos බලන්න ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා මේ video එක බැලුවා නම් like එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලට තව මොන හරි මැලේසියාව ගැන දැනගන්න ඕන දේවල් තියෙනවා නම් comments වල ඒව සඳහන් කරන්න. මුලින්ම බලමු අපි මැලේසියාවේ ජොබ් එකකට කොහොමද ඇප්ලයි කරන්න කියලා. ඒකට සයිට් කීපයක්ම තියෙනවා. ඒ වගේම පළවෙනි එක තමයි LinkedIn. එතකොට මේකේ තියෙනවා jobs වර්ග consultation, education, engineering, healthcare, HR, hotel වගේ fields වල ඔයාලට jobs හොයාගන්න පුළුවන්. එතකොට ඔයාලා මේකේ profile එකක් හදාගෙන CV එකත් හොඳට හදාගෙන ඔයාලට apply කරන්න පුළුවන්. මම ආවෙත් එහෙම. එතකොට මේකේ තියෙනවා recommendation කියලා එකක්. එතකොට ඔයාලා කලින් වැඩ කරපු company වල කට්ටියකින් ඔයාලට reviews ගන්න පුළුවන්. එතකොට එහෙම reviews අරගත්තාම මේක plus point එකක් වෙනවා ඔයාලා LinkedIn හරහා jobs වලට apply කරනවා නම්. ඊළඟ එක තමයි Indeed. මේක global job portal එකක්. එතකොට මේකෙත් මැලේසියාවට වෙනම section එකක් තියෙනවා. ඔයාලට various sections වල job මේකිනුත් හොයාගන්න පුළුවන්. ඊළඟ එක තමයි job histories. මේක නම් ගොඩාක් මැලේසියාවේ sectors වල jobs තියෙනවා. එතකොට ඒකේ ගත්තොත් finance, HR, sales, hotel, එතනින් ගියාම education, IT, consultation, healthcare මේ වගේ ගොඩාක් section වල ඔයාලට jobs හොයාගන්න පුළුවන් මේකේ. ඊළඟ එක තමයි Monster Malaysia. මේකෙත් ගොඩාක් sectors වල jobs හොයාගන්න පුළුවන්. එතකොට මේකේ තියෙනවා අර කිව්වා වගේම data entry, customer service, එතනින් ගියාම banking, machine learning, IT, marketing, ඒ වගේම තමයි waiter jobs මේ sites වල තියෙනවා. එතකොට හැමෝම ඉතින් ඒජන්ට්ලා හරහා එන්න try කරන්න. එහෙම නැතුව මේ වගේ site වල තියෙන jobs වලට directly apply කරලා බලන්න. එතකොට ඔයාලට sponsorship එක්කම මැලේසියා වලට එන්න පුළුවන්. ඊළඟ එක තමයි Fast Job Malaysia. මේකේ ඔයාලට part time jobs ඒ වගේම hourly jobs ඔයාලට හොයාගන්න පුළුවන්. එතකොට ඔයාලා temporary මොනවාරි job එකක් හොයනවා නම් මේක තමයි ඔයාලට job එකක් හොයාගන්න තියෙන හොඳම site එක. එතකොට මේකෙත් various sectors වල jobs තියෙනවා. finance, account, administration, beauty, fitness, building, construction, call centers, ඒ වගේම cleaning jobs වල මේකේ තියෙනවා. ඉතින් ඔයාලා මොන හරි temporary job එකක් හොයනවා නම් මේක හොඳ site එකක් ඔයාලට ඒ job එක හොයාගන්න. ඊළඟ එක තමයි Glassdoor. මේක global job portal එකක්. මේකේ තියෙන job listing එකක් විතරයි. එතකොට ඔයාලට මේකේ company ගැන විස්තර ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම තමයි past employeesලා share කරපු යාලගේ experience, ඒ වගේම මේ වගේ interviews ගැන, salary ranges කොහමද වෙන්නේ, ඒ වගේ දේවල් ඔයාලට මේ Glassdoor එකෙන් ඔයාලට හොයාගන්න පුළුවන්. මේ
මම කියපු සයිට් වල link ටික මම පහළ description box එකේ දාන්නම්. එතකොට ඔයාලා හොඳ CV එකක් හදාගෙන ඒ වගේ job එකට apply කරලා බලන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද process එක වෙන්නේ select වුණාට පස්සේ. එතකොට ඒකෙදි මුලින්ම එයාලා ඔයාලගෙන් expected salary එක අහනවා. එතකොට මේකෙදි ඔයාලට Glassdoor එකෙන් වගේ මම කලින් කිව්වා වගේ මේකේ average salary එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉන්ටර්නෙට් එකෙත් නිකන් ඔයාලගේ job category එක ගහලා බැලුවාම මේකේ average salary එක මැලේසියාවේ කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේකෙදි ඔයාලා මැලේසියාවේ tax කොහොමද ඊට පස්සේ living expenses කොහොමද කියන දේවල් සලකලා බලලා ඔයාලගේ salary එක කියන්න. එතකොට මේ මැලේසියාවේ tax කොහොමද living expenses කොහොමද කියලා අපේ YouTube channel එකේ තියෙනවා කලින් දාපු videos ඔයාලට ඒවත් බලලා idea එකක් ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ dependent ඔයාලා එක්ක මැලේසියාවට එන්න බලාපොරොත්තු වෙනවා සහ ඔයාලව මැලේසියාවට ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒකත් කියලා ඔයාලට salary එක demand කරන්න පුළුවන්. හැබැයි ඒකට ඉතින් ඔයාලා interview එකට හොඳට pace කරලා හොඳට perform කරලා තියෙන්න ඕනේ interview එකේදී. ඊට අමතරව ඔයාලට කරන්න පුළුවන් තව ඔයාලගේ job category එකට අදාළව මැලේසියාවේ work කරන දන්න අය ඉන්නවා නම් එයාලගෙන් කොහමද salary එක වෙන්නේ කියලා දැනගන්න පුළුවන්. අපිත් එහෙම තමයි කරේ. මේ මම දන්න අයලා දෙන්නෙක් හිටියා. එයාලගෙන් විස්තර දැනගෙන තමයි අපිත් ආවේ. අපි salary එක කිව්වේ. ඊළඟට ඔයාලා ඒ කියපු expected salary එකට එයාලා කැමති නම් ඔයාලට job offer letter එක එවනවා. එතකොට job offer letter එක එවනකන් ඔයාලා දැනට වැඩ කරන company එකට resignation දෙන්න එපා. එතකොට මාත් කරේ එහෙම. ඒ කියන්නේ මටත් offer letter එක ආවට පස්සේ අපේ company එකේ notice period එක තිබ්බේ 1 month. ඒ නිසා මම මාසෙකින් resignation දෙනවා කියලා තමයි කිව්වේ. එතකොට ඒ ඔයාලගේ company එකේ notice period එක අනුව ඔයාලට ඒක adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ තව දෙයක් කියන්න කැමතියි. මැලේසියාව ගැන ඔයාලා දන්නේ නැත්නම් කොහොමද expenses කොහොමද කියලා දන්නේ නැත්නම් idea එකක් නැත්නම් සහ ඔයාලා ඒක වැඩ කරන company එක ගැන විස්තරයක් දන්නේ නැත්නම් සහ salary එක ගොඩක් අඩු නම් ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මුලින්ම ඇවිල්ලා බලලා ඊළඟට ඔයාලගේ dependents ලව ගෙන්න ගන්න. එතකොට ඒ company එකෙන් sponsor ගන්නවා නම් ඔයාලට කියන්න පුළුවන් ඒක ඔයාලත් එක්ක ඔයාලගේ dependent එන්නේ නැහැ මාසෙකින් හෝ මාස දෙකකින් එයාලව මෙහෙට ගෙන්න ගන්නවා කියලා ඔයාලට කියලා ඒ process එකට request කරන්න පුළුවන්. මාත් කරේ එහෙම තමයි. එහෙම මගේ wife මං ගෙන්න ගත්තේ මාසෙකට පස්සේ. ඊට පස්සේ දැන් offer letter එක ආවට පස්සේ offer letter එක accept කරාට පස්සේ තමයි visa process එක පටන් ගන්න. ඒකෙදී මුලින්ම company එකෙන් අපේ passport එකේ detail page එකේ photo එකක් ඉල්ලනවා. photo එකක් හරි scan පැහැදිලි scan කරපු picture එකක් ඉල්ලනවා. එතකොට ඒක එයාලට යවුවට පස්සේ එයාලගේ පැත්තෙන් visa process එක පටන් ගන්නවා. එතකොට එයාලගේ පැත්තේ තියෙන දේවල් කරාට පස්සේ එයාලා ආයෙ අපෙන් request කරනවා full passport එකේ scan document එකක්. ඒ කියන්නේ පළවෙනි පිටුවේ ඉඳලා අන්තිම පිටුව වෙනකන්. ඊට පස්සේ තව ඉල්ලනවා ඒ අදාළ එන එක්කෙනාට අදාළව එයාගේ passport size picture එකක්. එතකොට මේ ටික යවුවට පස්සේ එයාලා visa process එක කරනවා එයාලගේ පැත්තෙන්. ඊට පස්සේ ඒ visa process එක කරාට පස්සේ එයාලා MTech එක හරහා approval letter එකක් එවනවා අපිට. මම වැඩ කරන IT field එකේ හින්දා අනිවාර්යයෙන්ම මේ MTech එකේ letter එක ඕනේ අපිට visa එක ගන්න. එතකොට මේ MTech letter එකේ තියෙනවා immigration reference number එක. එතකොට ඒක use කරලා අපිට පුළුවන් immigration site එකෙන් expedited category එකට අදාළව e-visa එකක් ගන්න. එතකොට එහෙම ගන්න e-visa එකට තමයි ඇත්තටම calling visa එක කියලා refer වෙන්නේ. calling visa එක කියන්නේ ඇත්තටම මැලේසියාවට ඔයාලට enter වෙන්න දෙන visa එක. මේක ගැන විස්තර ඔයාලට අපේ visa types කියන වීඩියෝ එකක් කරා. ඒකනොත් ඔයාලට හොඳට විස්තරයක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ හැමෝම අහන දෙයක් තමයි visa process එකට කොච්චර කාලයක් යනවද කියලා. ඇත්තටම අපේ නම් visa process එකට ගියේ සති 3මාරක් වගේ කාලයක්.
එතකොට ඔයාලා ඒජන්ට් කෙනෙක් කරා එනවා නම් ඉතින් මේ ටයිම් පීරියඩ් එක වෙනස් වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්, අඩු වෙන්න නම් බෑ. වැඩි වෙන්න පුළුවන් එයාලා ගන්න කාලෙත් එක්ක. මොකද එයාලා හරහා ගිහිල්ලා ඉමිග්‍රේෂන් එකට ගිහිල්ලා එහෙමනේ වෙන්නේ. එතකොට ඒ කාලේ වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඔයාලට ඒකට ගන්න තියෙන දේ තමයි ඒජන්ට් එක්ක හරියටම කතා කරගන්න කොච්චර ටයිම් එකක් යනවද කියලා. මේ අතරතුරම තමයි මම රික්වෙස්ට් කරා මගේ ඩිපෙන්ඩන්ට්ගේ විසා ප්‍රොසෙස් එකක් පටන් ගන්න කියලා. එතකොට ඒකට මැරේජ් සර්ටිෆිකේට් එක ඕනේ. එතකොට මේ මැරේජ් සර්ටිෆිකේට් එක කියන්නේ ඔයාලා කසාද බැඳපු දවසේ ඔයාලගේ අතට දෙන එක නෙමෙයි. EG ඔෆිස් එකෙන් හම්බ වෙන ඒ සර්ටිෆිකේට් එක. එතකොට මේක රෙජිස්ට්‍රාර්ලා ඉක්මනට දෙන්නේ නැහැ. එතකොට ඔයාලට රට යන්න වගේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලගේ ඒ අවශ්‍යතාවය කියලා ඔයාලට ඒක ඉක්මනට ගන්න පුළුවන්. එතකොට මේ ගත්ත එක ඔයාලා සෝන් ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ගාවට, ඒ කියන්නේ දෙවනඳුන් භාෂා පාඨක කෙනෙක් ගාවට ගිහිල්ලා ඒක ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ ඉංග්‍රීසි වලට. එතකොට මේක ට්‍රාන්ස්ලේට් කරනකොට ඔයාලගේ පාස්පෝර්ට් එකේ තියෙන ස්පෙලින්ම මතක ඇතුව ඒ ට්‍රාන්ස්ලේට් කරන මැරේජ් සර්ටිෆිකේට් එකට දාන්න කියන්න. ඊට අමතරව අපි බර්ත් සර්ටිෆිකේට්ස් උත් ට්‍රාන්ස්ලේට් කරගත්තා. මොකද අවශ්‍යතාවයක් වුණොත් කියලා. හැබැයි ඔයාලගේ ළමයිව ඩිපෙන්ඩ්ස්ලා විදියට මැලේසියාවට ගේන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඒ ළමයින්ගේ බර්ත් සර්ටිෆිකේට් ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ට්‍රාන්ස්ලේට් කරපු ඒවා ඔයාලා ෆොරින් ඇෆෙයර්ස් එකට ගිහිල්ලා සර්ටිෆයි කරගන්න ඕනේ. ෆොරින් ඇෆෙයර්ස් ඒක තියෙන්නේ ඒ කාර්යාලයේ තියෙන්නේ ගෝල් ෆේස් එක කිට්ටුව. එතකොට ඔයාලට එතනට අපොයින්ට්මන්ට් එකක් දාලා ගිහිල්ලා ඒක කරගන්න පුළුවන්. එතනම අපොයින්ට්මන්ට් දාලා යනවා නම් ලේසි. නැත්තම් උදේ ගිහිල්ලා එතන ටිකට් එකක් අරගෙන පොලිමේ ඉන්න ඕනේ ඔයාලගේ අවස්ථාව වෙනකන්. ඊට පස්සේ මේ ට්‍රාන්ස්ලේට් කරලා ඒ ෆොරින් ඇෆෙයර්ස් එකෙන් සර්ටිෆයි කරපු එක ඔයාලා එම්බසි එකට ගිහිල්ලා මැලේසියන් එම්බසි එකට ගිහිල්ලා ඔයාලා ඒක සර්ටිෆයි කරගන්න ඕනේ. එතකොට මැලේසියන් එම්බසි එක තියෙන්නේ කොළඹ. ඉස්සරහන් තිබ්බ බ්‍රාන්ච් ප්ලේස් දැන් නම් තැන වෙනස් කළා මං හිතන්නේ. එයාලා අලුත් ප්ලේස් එකකට ගියා කියලා දාලා තිබ්බා. එතකොට ඔයාලට එතෙන්ට ගිහිල්ලා ඒක සර්ටිෆයි කරන්න ඕනේ. එතකොට මේ සර්ටිෆයි කරනකොට ඔයාලගෙන් ජොබ් එකට අදාළ ඩීටේල්ස් ඉල්ලනවා. එතකොට ඔයාලා ජොබ් ඔෆර් ලෙටර් එකත් එතෙන්ට අරන් යන්න. එතකොට ඒක පෙන්වුවාම එයාලා ඒක සර්ටිෆයි කරලා දෙනවා. ඊට පස්සේ ඒ ඔයාලා ට්‍රාන්ස්ලේට් කරලා සර්ටිෆයි කරගත්ත ඒ ડોකියුමන්ට්ස් ටික කම්පැනි එකට යවුවාම එයාලා වීසා ප්‍රොසෙස් එක පටන් ගන්නවා. එතකොට මෙතෙන්දීත් ඔයාලගේ ඩිපෙන්ඩන්ට්ලාගේ පාස්පෝර්ට් එකේ ඩීටේල් පේජ් එකේ ෆොටෝ එකක් යවන්න ඕනේ. ඒ වගේම තමයි ෆුල් පාස්පෝර්ට් එකේ කොපි එකකුත් එයාලා ඉල්ලනවා. ඊට අමතරව පාස්පෝර්ට් සයිට් ෆොටෝ එකක්. එතකොට මැලේසියාවේ නම් ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලූ වලින් තමයි ගන්න කියලා තිබ්බේ. එතකොට මේ විදිහට ෆොටෝ එක අරගෙන යවනවා. යවුවාන් පස්සේ එයාලා වීසා ප්‍රොසෙස් එක කළා අර එම්ප්ලොයිට වගේම ඩිපෙන්ඩන්ට්ස්ලටත් MDEC එක හරහා. මොකද IT ෆීල්ඩ් එකේ වැඩ කරන එම්ප්ලොයි කෙනෙක්ගේ ඩිපෙන්ඩන්ට්ස්ලා විදිහට එන නිසා එයාලටත් එහෙම අර කිව්වා වගේම MDEC එක හරහා රෙෆරන්ස් ලෙටර් එකක් හම්බ වෙනවා. එතකොට ඒකේ තියෙනවා ඉමිග්‍රේෂන් රෙෆරන්ස් නම්බර් එක. එතකොට ඒක යූස් කරලා අර එම්ප්ලොයිට ගත්තා වගේම වීසා එකක් ගන්න පුළුවන්. e-visa එකක් ඉමිග්‍රේෂන් සයිට් එකෙන්. එතකොට මේ විදිහට e-visa එක අපි ගත්තා. ඊට පස්සේ මෙහෙම e-visa එක ගත්තට පස්සේ කම්පැනි එකෙන් එයාලගේ රෙෆරන්ස් එකට අපේ e-visa එකේ කොපි එකක් ඉල්ලනවා. එතකොට ඒක යවන්න ඕනේ. එතකොට කම්පැනි එකෙන්ම ඔයාලගේ ටිකට්ස් වලට ස්පොන්සර් කරනවා නම් එයාලම අපි මැලේසියාවට එන්න බලාපොරොත්තු වෙන දිනේ අහලා ඒ අදාළ දිනයට සහ ඒ අදාළ එයාපෝට් එකට අදාළව ටිකට් බුක් කරනවා. එතකොට එයාලා එහෙම ටිකට් එක බුක් කරාට පස්සේ අපිට ඊමේල් එකක් එවනවා ඒකේ ටිකට් එක. එතකොට ඒ ටිකට් එක print කරගෙන ආවම ඔයාලට එයාපෝට් එකෙන් ඇතුළට එන්න පුළුවන්. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඉතින් වීසා ප්‍රොසෙස් එක වෙන්නේ. ඊට පස්සේ accommodation. එතකොට මට කම්පැනි එකෙන් කිව්වේ මට සති 3කට තමයි accommodation හම්බ වෙන්නේ. එතකොට ඒ සති 3 ඇතුලේ අපි මෙහි ඉන්න accommodation එකක් හොයාගන්න ඕනේ. එහෙම තමයි ඒ කියන්නේ මට හම්බුනේ දවස් 20කට. එතකොට ඊට පස්සේ මම apartment එකක් හොයාගෙන තමයි ගියේ. ඒ වුණාට සමහර මැලේසියා කම්පැනිස් තියෙනවා full time accommodation offer කරන.
එතකොට ඒ වගේ එහෙම ස්පොන්සර්ෂිප් එකක් කියන්නේ accommodation full ස්පොන්සර්ෂිප් එකක් හම්බ වෙනවා නම් ඒක ඔයාලගේ offer letter එකේ සඳහන් වෙනවා. ඒ වගේම තමයි ඔයාලා කොහොමද ඒ කියන්නේ ඔයාලගේ ටිකට් වලට වීසා එකට අදාළ ඒ සියලුම process එකට යන වියදම එයාලා ස්පොන්සර් කරනවා නම් ඒකත් offer letter එකේ සඳහන් වෙනවා. එහෙම සඳහන් වෙන්නේ නැත්නම් ඉතින් ඔයාලා කම්පැනි එකත් එක්ක චෙක් කරලා බලන්න සමහර වෙලාවට එහෙම නැති කම්පැනිස් උත් තියෙනවා ඉතින්. ඒ වගේම තමයි සමහර කම්පැනිස් තියෙනවා ඔයාලට මුලින්ම ඒ වීසා වලට ඊට පස්සේ ටිකට්ස් වලට යන සහ accommodation වලට යන වියදම ඔයාලා ගෙවලා ඊට පස්සේ ඔයාලා මෙහෙට ආවට පස්සේ ඔයාලට ඒක ක්ලේම් කරන්න පුළුවන්. අපෙත් එහෙම තිබ්බා. හැබැයි අපේ තිබ්බේ එක්ස්ට්‍රා ලගේජස් වලට. ඒකට ඒ එක්ස්ට්‍රා ලගේජස් අපි ගත්තා නම් ඒක අපිට ක්ලේම් කරන්න පුළුවන්. එහෙම ඒ පස්සේ ඔයාලට ක්ලේම් කරන්න පුළුවන් නම් ඒකත් ඒ ඔෆර් ලෙටර් එකේ සඳහන් වෙනවා. අපේ තිබ්බා එහෙම එක්ස්ට්‍රා ලගේජ් ගත්තොත් ඒකට කොච්චරක් වෙනකන් අපිට ක්ලේම් කරන්න පුළුවන්ද කියලා ඒක සඳහන් වෙලා තිබ්බා. ඊට පස්සේ බලමු මම කොහොමද මැලේසියාවට එන්න ලෑස්ති වුනේ කියලා. එතකොට කම්පැනි එකෙන් නම් ටිකට් එක බුක් කරන්න. එතකොට ටිකට් එක ආවම ඒකේ සඳහන් වෙනවා කොච්චර ලගේජස් කිලෝ ප්‍රමාණයක් ඔයාලට ගේන්න පුළුවන්ද කියලා. එහෙම නැත්නම් ඔයාලට එක්ස්ට්‍රා ලගේජ් පේ කරලා ගන්න වෙනවා. අපිට නම් එහෙම එක්ස්ට්‍රා ලගේජ් ඕන උනේ නැහැ. මොකද අපේ ටිකට් එකේ 30 කිලෝග්‍රෑම් ගේන්න පුළුවන් කියලා තිබ්බා ලගේජ් එකේ. ඊට අමතරව ඔයාලට පුළුවන් ලැප්ටොප් බෑග් එකක්, හෑන්ඩ් බෑග් එකක්, කැමරා බෑග් එකක් ගේන්න. මේ දේවල් වලට අමතරව හෑන්ඩ් ලගේජ් එකට තව 7 කිලෝග්‍රෑම් වගේ හම්බ වෙනවා. එතකොට මේ ගේන්න පුළුවන් කිලෝ ප්‍රමාණය එක එක එයාලයින් ටයිප් එක සහ ඒ දේවල් අනුව වෙනස් වෙනවා. එතකොට ඔයාලා ඒක ටිකට් එකේ චෙක් කරලා බලන්න. ඊළඟට මේ හෑන්ඩ් ලගේජ් ඒ වගේම ලොකු ලගේජ් එකේ ගේන්න පුළුවන් දේවල් මොනවද කියලා තියෙනවා. ඒක එයාලයින් එකෙන් එයාලයින් එකටත් වෙනස් වෙනවා. එතකොට ඒ අදාළ එයාලයින් එකේ සයිට් එකට ගිහිල්ලා ඔයාලට ඒ විස්තර බලා ගන්න පුළුවන් මොන දේවල්ද දාගෙන එන්න පුළුවන් කියලා. ඊළඟට ඔයාලා ડોකියුමන්ට්ස් සහ මෙඩිසින් වගේ දේවල් ගේනවා නම් ඒක ලැප්ටොප් බෑග් එකේ හරි හෑන්ඩ් බෑග් එකේ හරි දාගන්න. එතකොට ඔයාලට ඒවල් ACM කවුරු හරි අහුවොත් පෙන්වන්න පුළුවන්. නැත්නම් හෑන්ඩ් ලගේජ් එකේ වගේ දාලා තිබ්බොත් ඔයාලා ඒව අරගෙන එනවා. එතකොට ඊට වඩා ලේසි ඔයාලා ලැප්ටොප් බෑග් එකේ එහෙම නැත්නම් හෑන්ඩ් බෑග් එකේ දාගෙන එන එක. ඊළඟට ඔයාලා පිටරට ජොබ් එකකට යනවා නම් සාමාන්‍යයෙන් බියුරෝ ගාස්තු ගෙවලා යන්න ඕනේ. බියුරෝ එක කියන්නේ විදේශ සේවා නියුක්ත කාර්යාංශයේ ඒක ෆී එක ගෙවන්න වෙනවා. එතකොට ඒක ෆී එක ගෙවුවාම ඔයාලගේ පාස්පෝර්ට් එකේ පිටිපස්සේ සීල් එකක් ගහනවා බියුරෝ රෙජිස්ටර් කියලා. එතකොට ඇත්තටම ජොබ් අන්සර්ටනිටි ජොබ් එකකට යනවා නම් මේක රෙජිස්ටර් වෙලා යන එක හොඳයි. මොකද මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් වෙල්ෆෙයාර් එකට එයාලගෙන් එක දීමනා තියෙනවා. එතකොට ඔයාලට ඒව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු එයාපෝට් එකට යනකොට. එයාපෝට් එකට යනකොට ඇත්තටම ඔයාලගේ ෆ්ලයිට් එක තියෙන වෙලාවට අවම තරමින් පැය 3කටත් කලින් යන්න. මොකද එතන ප්‍රොසෙස් එක පරක් වුණොත් ෆ්ලයිට් මිස් වෙන්න පුළුවන්. එතකොට මම නම් ඇත්තටම පැය 4කට කලින් එයාපෝට් එකට ගියා. හැබැයි මගේ වයිෆ් එතකොට ඇත්තටම කිව්ස් නැහැ. හැබැයි මගේ වයිෆ් එනකොට ටිකක් පරක් වුණා. එතකොට ගොඩක් කිව් එක තිබ්බා. එතකොට අර ටෙන්ෂන් එක වැඩි. එතකොට එතන ප්‍රොසෙස් එක කරගන්න ඔයාලට අර කලබල නිසා ප්‍රොසෙස් කරගන්න බැරි වෙලා ෆ්ලයිට් එක මිස් වෙන්න පුළුවන්. ඒ නිසා අවම තරමින් පැය 3කටත් කලින් එයාපෝට් එකට ගිහින් ඉන්න. ඊට පස්සේ ඔයාලා ඒ එයාපෝට් එකට ගියාට පස්සේ එතන දාලා දෙන TVs වල ඔයාලගේ ෆ්ලයිට් එකට අදාළ ටිකට් කවුන්ටර්ස් ටික පෙන්නනවා. එතකොට ඒ ටිකට් කවුන්ටර් එකට ගිහිල්ලා ඔයාලගේ අර පාස්පෝර්ට් එකයි ඒ ඩීටේල්ස් එතනදී ඉල්ලන අදාළ ડોකියුමන්ට්ස් දුන්නාට පස්සේ ඔයාලට ටිකට් එක දෙනවා. ඔයාලගේ ලගේජ් ටික කලෙක්ට් කරගන්නවා බෑගේජ් ටික. ඊට පස්සේ හෑන්ඩ් ලගේජ් එකේ 30 ටිකට්ස් ගාලා ඒ දේවල් කරනවා එතෙන්දී. ඊට පස්සේ ඔයාලට එතනින් ඒ ටිකට් එක අරගෙන එතනින් උඩට ගියාට පස්සේ ඉමිග්‍රේෂන් කවුන්ටර් එක තියෙනවා. මෙතෙන්දී අර මැලේසියාවේ මේ දවස්වල විසිට් ඇවිල්ලා ජොබ් හොයාගන්න ඒ වගේ ගොඩක් කේස් තියෙනවා. එතකොට ඩිපෝට් කරනවා මෙහෙ මැලේසියා වලින්. එතකොට ඒ වගේ කේස් නිසා ලංකාවේ ඉමිග්‍රේෂන් කවුන්ටර් එකේදී ගොඩක් ඔයාලගෙන් ප්‍රශ්න අහනවා. එතකොට ඒ අදාළ ඔයාලගේ ඩොකියුමන්ට් එතෙන්ට දුන්නාට පස්සේ ඔයාලගේ පාස්පෝර්ට් එකේ සීල් එකක් ගහනවා රටෙන් පිට වුණා කියලා. එතකොට ඒ සීල් එක ගහගෙන ඔයාලගේ ඒ
ෆ්ලයිට් එකට අදාළ ගේට් එකට ආවට පස්සේ මොකද ටිකට් එකෙත් ඒක සඳහන් වෙනවා මොකද්ද ගේට් එක කියලා. එතකොට ඒ ගේට් එකට ආවට පස්සේ ඔයාලට ඉතින් ෆ්ලයිට් එකේ නැගලා එන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ කියන්න ඕනේ ඔයාලා මැලේසියා වෙනකොට ඔයාලගේ පළවෙනි මාස වේතනට අදාළ සල්ලි අරන් එන්න. එහෙම සල්ලි අරන් එන්න නැත්නම් තව ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලා ඒ ජොබ් ඔෆර් එක දුන්න ඒ කම්පැනි එකට කතා කරලා ඔයාලගේ පළවෙනි මාසේ සැලරි එකේ ඇඩ්වාන්ස් එකක් ඉල්ල ගන්න පුළුවන්. එතකොට ඔයාලා ලංකාවෙන් සල්ලි අරන් එනවා නම් ඔයාලා එතන ඩොලර්ස් වලට නැතුව රින්ගිට් වලටම මාරු කරන් එන්න. මොකද එතකොට ඔයාලට පහසුයි. නැත්තම් මෙහෙ ඇවිල්ලා ආයි ඩොලර්ස් රින්ගිට් වලට මාරු කරන්න ඕනේ. ඒ වගේ එතකොට එහෙම රස්තියක් නොවේ. ඔයාලා කෙලින්ම ලංකාවෙන්ම රින්ගිට් වලට මාරු කරන් එන එක තමයි හොඳ. ඊට පස්සේ සාමාන්‍යයෙන් බජට් එයාර්ස් ඩොමෙස්ටික් ට්‍රැවල්ස් වගේ ෆ්ලයිට්ස් අනිවාර්යයෙන්ම මෙහි තියෙනවා KLIA1 KLIA2 කියලා එයාපෝට්ස් දෙක. එතකොට සාමාන්‍යයෙන් බජට් එයාර්ස් ඊට පස්සේ ඩොමෙස්ටික් ෆ්ලයිට් ඒවා ඔක්කොම එන්නේ KLIA2 එකට. එතකොට ඔයාලා සිංගප්පූර් හරහා එනවා නම් ගොඩක් වෙලාවට KLIA2 එකට ඇවිල්ලා තමයි එන්න වෙන්නේ. එතකොට ඔයාලා ඒ එයාපෝට් දෙකේම මැප්ස් ටික බලලා කොහොමද ඒ අදාළ තැන් කියලා දැනගන්න එක ඔයාලට ලේසි මේ process එක කරගන්න. එතකොට ඔයාලා එයාපෝට් එකට ආවට පස්සේ ඔයාලා මුලින්ම ඉමිග්‍රේෂන් කවුන්ට් එකට යන්න ඕනේ. එතකොට ඉමිග්‍රේෂන් කවුන්ට් එකට ගියාට පස්සේ එතනදී ඔයාලගේ අදාළ ඩොකියුමන්ට් පාස්පෝර්ට් දුන්නාට පස්සේ එයාලත් එතනදී ප්‍රශ්න අහනවා. එතකොට ඒ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ. ඊට පස්සේ එතනදී ඔයාලගේ ෆින්ගර්ප්‍රින්ට් ගන්නවා. ඊට අමතරව ඔයාලගේ ෆේස් ස්කෑන් එකක් පිච් එකක් ගන්නවා. එතකොට ඒ ටික කරාට පස්සේ ඔයාලගේ පාස්පෝර්ට් එකේ මැලේසියාවට ඇතුල් වෙන්න ඔයාලට මාසෙක ඒ වීසා සීල් එක ගන්නවා. ඊට පස්සේ වීසා සීල් එක ගැහුවට පස්සේ එතනින් ඔයාලට ඇවිල්ලා ලගේජ් කරන තැනට ඇවිල්ලා ලගේජ් ටික කලෙක්ට් කරගෙන ඉතින් ඔයාලගේ ඇකොමඩේෂන්ස් වලට යන්න තමයි තියෙන්නේ. එතකොට ඔයාලට ෆස්ට් ටයිම් එන කෙනෙක් නම් මෙහි ඔයාලට එයාපෝට් එකේ ඉඳලා සිටි එකට එන්න පාවිච්චි කරන්න පුළුවන් විදි කිහිපයක් තියෙනවා. එකක් Grab, ඊට පස්සේ ටැක්සි තියෙනවා, ඊට අමතරව ට්‍රේන් එකක් තියෙනවා, ට්‍රේන් ලයින් එකක් එයාපෝට් එකේ ඉඳලාම KL සිටි එකට එන්න. ඊට අමතරව බස් සර්විසස් තියෙනවා. එතකොට මේ වගේ දේවල් ඔයාලට යූස් කරන්න පුළුවන් ෆස්ට් ටයිම් එන කෙනෙක් නම්. ඊට පස්සේ දැන් ඔයාලගේ වීසා එක වදින්නේ මාසයකටනේ. ඒ විසිට් වීසා එකට අදාළව. එතකොට මේ මාසය ඇතුළත ඔයාලගේ පාස්පෝර්ට් එක කම්පැනි එකට යවලා ස්ටිකර් වීසා එක ගහ ගන්නවා. එතකොට මාත් එහෙම තමයි කරගත්තේ. මම ආවිල්ලා දවස් 3ක් වගේ ඇතුළත මම පාස්පෝර්ට් එක මගේ කම්පැනි එකට දීලා ස්ටිකර් වීසා එක ගහගත්තා. එතකොට මම පාස්පෝර්ට් එක කම්පැනි එකට දුන්නාට පස්සේ එයාලා ඉමිග්‍රේෂන් එකට සබ්මිට් කරලා ඉමිග්‍රේෂන් එක දවස් 7ක් working days 7ක් ඇතුළත ඒ ස්ටිකර් වීසා එක ගහලා කම්පැනි එකට දෙනවා. එතකොට ඒ කම්පැනි එකෙන් මට පාස්පෝර්ට් එක දුන්නා. මම Facebook එකේ WhatsApp group වල එහෙම දැකලා තියෙනවා කම්පැනි එකෙන් වීසා ගහන්න පාස්පෝර්ට් එක ගත්තා හැබැයි දුන්නේ නැහැ කියලා. එහෙම ඇත්තටම තියාගන්න බෑ. පාස්පෝර්ට් එක වීසා එක ගැහුවා නම් ඒ අදාළ මනුස්සයට දෙන්න ඕනේ. එතකොට හදිසියවත් එහෙම ඔයාලා කම්පැනි එකට දීලා ඔයාලට හම්බ වෙලා නැත්නම් ඔයාලා ඒක ඉල්ල ගන්න බලන්න. මොකද මෙහි දැන් අර විසිට් වලට ඇවිල්ලා ජොබ් කරන ඒවා නිසා ගොඩක් ඉමිග්‍රේෂන් වලින් චෙක් කරනවා. එතකොට ඔයාලගේ අතේ පාස්පෝර්ට් එක තිබ්බේ නැත්නම් ඔයාලා අරන් යන්න පුළුවන්. ඒ නිසා ඔයාලා හැම වෙලේම හැමදාම වගේ පාස්පෝර්ට් එක තියාගන්න, ඔයාලගේ ඩෙන්ටිටි එක ප්‍රූව් කරන්න. ඒ වගේම තව කියන්න ඕනේ අපේනොත් ගොඩක් අය ජොබ් ඉල්ලලා මැසේජ් දානවා. කියන්න තියෙන ඉතින් එහෙම හැමෝටම මැසේජ් දාන්න එපා. මොකද ඔයාලට රැවටෙන්න තියෙන සම්භාවිතාව වැඩි. එතන අපිටත් දුකයි, අපිටත් උදව් කරන්න පුළුවන් නම් ඇත්තටම උදව් කරනවා. එහෙම ජොබ් දෙන්න අමාරුයි. මොකද කම්පැනිස් වලට බොහොම කවුන්ට් එකක් තියෙනවා. එතකොට ඒ කවුන්ට් එකට පිට එයාලට ජොබ්ස් වලට ගන්න බෑ. එතකොට ඉතින් අපිටත් උදව් කරන්න පුළුවන් වුණා නම් අනිවාර්යෙන්ම උදව් කරනවා. ඉතින් එහෙම නැතුව වෙන මැලේසියාව ගැන දන්නේ නැති දෙයක් තියෙනවා නම් දැනගන්න ඕන දෙයක් තියෙනවා නම් අපේ වීඩියෝ එක පහළින් කමෙන්ට් එකක් දාන්න. එහෙම පබ්ලික්ලි අහන්න බැරි දෙයක් තියෙනවා නම් ඔයාලට අපේ Globe by Mylens Facebook page එක තියෙනවා.
ඒකට මැසේජ් එකක් දාන්න අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දාන්නම් අපි දන්න දෙයක් තියෙනවා නම් එහෙම දන්න දෙයක් තියෙනවා නම් හොයලා බලලා හරි රිප්ලයි එකක් දාන්නම් අනිවාර්යයෙන්ම අපේ මේ වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි වැදගත් දෙයක් දැනගත්තා නම් අපේ වීඩියෝ එකට ලයික් කරන් යන්න ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න ඊට පස්සේ මේ වීඩියෝ එක share කරන්න like කරන්න comment කරන්න ඒ වගේම අපේ income tax ගැන ඊළඟ වීඩියෝ එකත් අපි ඉස්සරහට අරන් එන්නම් එහෙනම් අදට අපි ගිහින් එන්නම් තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු